සියලු දෙනාටම සුබ දවසක් වේවා. අදත් ඔන්න මං ඔයාලට පැළ සේල් එකක් අරගෙන ආවා. හොඳයිද කියලා බලන්න. පළමුවෙන්ම ගියවර මගේ සේල් එකේ ඇග්ලෝනිමා පැළ ලබාගත්තු සියලු දෙනාටම බොහොම ස්තුතියි කියනවා. එහෙනම් අදත් බලමු ඔයාලගේ පැළ ටික. අංක 1 හැටියට ගෙනලා තියෙන්නේ මෙන්න මේක. මේ මීමන ශාකය. මේ පඳුරම දෙනවා ඔයාලට රුපියල් 300කට. අංක 2 හැටියට ගෙනලා තියෙන්නේ මෙන්න මේ පොට් එකේ ටික. ගොඩක් පැළ තියෙනවා ඔයාලට. ඒක දෙනවා 250කට. අංක 3 හැටියට තියෙන ඒ වර්ගෙම ලොකු කොළ එක. මේකේ කොළ දිගයි. මේකෙත් අර නටුව පහළට එල්ලිලා ආපහු යටින් පැළ එනවා මේ හැම වර්ගෙකම. මෙන්න මේ පොට් එකේ පැළ ගොඩක් තියෙනවා. ලොකු පැළ තියෙන්නේ. ඒකත් දෙනවා 250කට. මෙන්න ඒකෙම තව වර්ගයක් අංක 4. ඒකත් දෙනවා 250කට. මෙන්න ඒකෙම අනිත් වර්ගය ඒක අංක 5. ඒ පැළ ටික දෙනවා 250කට. ඔක්කොම හොඳට පොල් මේ බලන්නකො හොඳට හැදිච්ච පැළ. ඔයාලට ගලවලා තව පොට් වලට දාලා බෝ කරගන්න පුළුවන්. අංක 6 හැටියට ගෙනලා තියෙන්නේ මෙන්න මේක. ඒක දෙනවා රුපියල් 100කට. ඔන්න බලන්න පිනිත් වැටෙනවා. මං ඉතින් වීඩියෝ එකට ආපු වෙලාවෙ ඉතින් ඉවර කරගෙනම යන්න ඕන නිසා එහෙම්මම කරගෙන යනවා. අංක 7 හැටියට තියෙන්නේ මෙන්න මේක. ඒක දෙනවා 350කට. අංක 8 හැටියට තියෙන්නේ මෙන්න මේක. ඒක දෙනවා රුපියල් 100කට. අංක 9 හැටියට තියෙන්නේ මෙන්න මේ පැළය. ඒක දෙනවා රුපියල් 50කට. ඒකෙත් දැන් මල් එන්න ළඟයි. මේ පහළට එල්ලෙන්න කෑලි ඇවිල්ලා. අංක 9. අංක 10 හැටියට තියෙන්නේ මෙන්න මේක. ඔයාලට බටේ එකට යවා ගන්න පුළුවන් මේ. ඒ පැලේ දෙන්නේ 400කට. ඒක අංක 10. අංක 11 හැටියට ගෙනලා තියෙන්නේ මෙන්න මේක. ඒ පැලෙත් දෙනවා රුපියල් 100කට. අංක 12 හැටියට තියෙන්නේ මෙන්න මේ පැලය. ඒක අර කුරු එක, අර පාරවල් වල තියෙන ලොකු එක නෙවෙයි, ලොකු කොළ එන එක නෙවෙයි. ඒක අංක 12. ඒක දෙනවා 150කට. මෙන්න අංක 13. බලන්නකො ලස්සන. එයාගේ දැන් මල් එනවා. ලොකු පැළ. ඔයාලට පොඩ්ඩක් ඈත් කරලා පැලේ පෙන්නනම් උස, එතකොට ඔයාලට පෙනෙයි. මෙන්න බලන්නකො. ඔන්න. ඒකේ පොඩි පැලක් තියෙනවා. මේ වගේ කැකුළු තියෙන පැලක් තියෙනවා. මේ පොඩක් ලොකුයි ඒ වගේ කොළ එහෙම. ලොකුවට හොඳට හැදිච්ච පැලයක්. ඔන්න මලේ ලස්සන බලන්නකො ලං කරලා පෙන්නන්න. ඔන්න ඒ පැලේ නම් දෙන්නේ රුපියල් 500කට. ඒක අංක 13. ඕන අය කියන්න ඔය වගේ මල් තියෙන පැලයක්ම ඔයාලට එවන්න පුළුවන්. අංක 14 හැටියට ගෙනලා තියෙන්නේ මෙන්න මේ පොට් එකේ පැළ ටික. ඒ ටික ඔක්කොම දෙනවා ඔයාලට 150කට. අපි බලමු අංක 16 චුට්ටක් අද ඈතට ගිහිල්ලා වගේ. මෙන්න අංක 16. මෙන්න ඒකෙත් පුංචි මල් එන. ඔන්න ඔය පොට් එකේ පැළ ටිකක් දෙනවා රුපියල් 200කට. අංක 15 ඔයාලට මට අමතක වුණා පෙන්නන්න. මෙන්න මේක. ඒක දෙනවා 150කට. චුට්ටක් ඔයාලා ගලපලා මට අංක කියනකොට කියන්න පැළ ගන්නවා නම් ඔන්න අංක 15, මේක අංක 16.. අංක 17 හැටියට ගෙනල්ලා තියෙන්නේ මෙන්න මේක එකත් ලොකු පැළයක්. ඔන්න ඈත් කරලා ඔයාලට පෙන්නන්නම්. ඒක අංක 17. ඒක දෙනවා 250කට. ඔන්න ඔය පැළ ටික තමයි ඔයාලට ගෙනල්ලා තියෙන්නේ. පුංචි පුංචි පොදකුත් යනවා. මං ඉතින් වීඩියෝ එක ඉවර කරගෙන යන්න ඕනේ හින්දා රැඳිලා හිටියා. බලන්නකො හොඳයිද කියලා. හොඳයි නම් මට කතා කරන්න. එහෙනම් අලුත් වීඩියෝ එකක් අරගෙන ආයෙත් ඔයාලට එන තෙක් සියලු දෙනාටම තෙරුවන් සරණයි.